ඉතින් අද අපි බලන්න යන්නේ ඇත්ත රුපියල් 30000ට 2025 දී PC එකක් හදන්න පුළුවන්ද කියලා. ඉතින් ඔයාලා සාදරයෙන් අදට පිළිගන්න පහදෝගේ channel එකේ තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් කට්ටිය කියලා තියෙනවානේ මම කතා කරන ස්පීඩ් එක ගොඩාක් වැඩි කියලා. ඔව් ඉතින් මම කතා කරන ස්පීඩ් එක පොඩ්ඩක් වැඩි තමයි. මොකද මට කරන්න දෙයක් නැහැ. වීඩියෝ දැන් 1000කට එහා කතා කරලා තියෙන ওই ස්පීඩ් එකම තමයි. හරි ඉතින් මේ වීඩියෝ එකේ නම් මම පොඩ්ඩක් ස්පීඩ් එක ලෝ ඩවුන්ම කළා. රයිට් අද අපි බලන්න යන්නේ 2025 වෙද්දී සාමාන්‍ය ප්‍රයෝජනවත් විදිහට වැඩක් කරන්න පුළුවන් මට්ටමේ PC එකක් රුපියල් 30000ට හදන්න පුළුවන්ද? මෙම හදනවා නම් ඒකේ යන කම්පොනන්ට්ස් මොනවද කියලා. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ඔයාලා බලනවා නම් සාමාන්‍ය මේ විදිහට PC එකක් ගන්න යනවා නම් සහ ඔයා මේ වෙද්දි කම්පොනන්ට්ස් එකතු කරලා ඉහළට අපි කියනවානේ කස්ටම් PC එක හදන්න ඉන්නවා නම් පාර්ට්ස් එකතු කරලා මේ වීඩියෝ එක ඔයාලට අනිවාර්යෙන් ප්‍රයෝජනවත් වෙයි කියලා. රයිට් ඉතින් අද අපි ඇත්තටම කොට අපි බලන්න යන්නේ වෙල්ද පොලේ මාකට් එකත් එක්ක අපිට i3 7 gen වගේ මැෂින් එකක් සාමාන්‍ය රුපියල් 30000ට ආසන්න මුදලකට හදා ගන්න පුළුවන්ද කියලා. එතකොට කට්ටිය යනවා කෝ 4 gen කෝ 3rd gen කියලා. ඇත්තටම 4 gen සහ 3rd gen මේ වෙද්දි බිල්ඩ් අප් කරන්න යන වීඩියෝස් දාන්න නැත්තේ ඕකත් දැන් ඇත්තටම බිල්ඩ් කළා. අපි හිතනවා දැන් පාවිච්චි කරන්න එක නෙමෙයි. දැන් ඔයා කඩේකට ගිහිල්ලා 4 gen එක බිල්ඩ් කරනවා කියලා. හරි 4 gen එක නම් ඕන්න අවුලක් නැහැ. RAM එක 16GB වගේ දාලා පාවිච්චි කරන්න පුළුවන්. නමුත් 3rd gen එකක් දැන් ඇත්තට Windows 11 Windows 10 එකේ latest update එක run කරන්න හරි අමාරුයි. ඒ කියන්නේ game එක run කරන ගමන් සහ ඉතින් ඔයාලා දන්න Windows 11 වලට අනිවාර්යයෙන්ම DirectX 12 compatibility graphic card එකක් ඕනේ. onboard graphics තියෙනවා DirectX 12 compatibility. අනිවාර්යෙන් smooth run වෙන්න. right ඉතින් ඔය දේවල් ගැන හිතලා මම ඔයගොල්ලන්ට choice කරලා දෙන්නේ මේ සාමාන්‍ය 6 gen වලින් උඩ ටික තමයි සාමාන්‍ය 2025 වෙද්දී අපිට build කරනවල second hand PC එකක් විදියට මේ ගැලපෙන්නේ. සාමාන්‍ය අපිට මේ කියන්නේ අපිට වටින්නේ මම කියන්නේ 4 gen build කරන්න එපා කියලා. ඉතින් ඔයාගේ බජට් එක අනුව ඉතින් ඔයාලට කල්පව තියෙන කල්පයක් එක කරන්න ඕන නම් මේ කාලේ ඉතින් මම ගොඩක් හිතනවා ඔයාලට i3 7 gen කියන එක අතර ඔයාලට ගැලපෙන choice එකක් කියලා. right ඉතින් ඔය දේවල් එක්ක නැත ගිහින් බලමු මේ PC එකට පාර්ට්ස් ගන්න කොහෙන්ද පාර්ට්ස් කොහොමද අරගෙන කරගන්නේ සහ ඔන්ලයින් මේ ප්‍රයිස් ටික අද පොඩ්ඩක් අපි කතා කරලා බලමු. ඉතින් දැන් අපි බලමු අපි රුපියල් 30000 හදාගන්න තියෙන PC එකට අරන් තියෙන පාර්ට්ස් මොනවද කියලා. මේක ගැන වලට ඉන් ඩීටේල් දාලා කතා කරන්න තියෙනවා. right i3 7 gen processor එක. ඇත්තටම i3 7 gen එක මෙතනදී ඉන්ක්ලූඩ් කරේ ප්‍රධානම හේතුව තමයි තියෙන මිල ගණන් වල වෙනස. සාමාන්‍යයෙන් අපිට මෙතන ඉතින් i5 4 gen එකක් ගහන්නත් තිබ්බේ. එහෙම නැත්නම් i3 7 gen එකක් උනා හදන්න තිබ්බේ. හැබැයි මම දෙකටම යන්න තු මේකට ගියේ. මොකද මේකේ DDR4 RAM එක අපිට හම්බ වෙනවා. ඊට අමතරව තව ටිකක් වැඩි onboard graphic එකක් හම්බ වෙනවා. ඉතින් ඒකත් එක්ක සාමාන්‍ය මට්ටමින් වල වැඩක් කරගන්න පුළුවන්. ඉතින් ඒ දේවල් එක්ක තමයි මම මේකට ගියේ power පැත්ත ගැන හිතලා. මේකෙදී ඔයාලට basically cores 2යි threads 4ක් හම්බ වෙනවා. සාමාන්‍ය වැඩකට ටිකක් කරගෙන ගේමින් වලට හරියනවා නම් entry level බොහොම කියන්නේ low budget gaming කරන එකේට සාමාන්‍යයෙන් first PC එක විදිහට මේක හොඳටම ප්‍රමාණවත් games play කරන්න. මොකද මේකේ දැනටමත් ඉස්සර ආපු games අපි කොහොමද 2013 14 වගේ ආපු games උනත් මේකේ සාමාන්‍යයෙන් play කරන්න පුළුවන් onboard graphic වලින් අවුලක් නැතුව. right ඉතින් ඊට අමතරව ඉතින් පස්සේ කාලේ Valorant වගේ game උනත් මේක සාමාන්‍ය මට්ටමකින් play කරගන්න පුළුවන්. right ඔය වගේ දේවල් එක්ක මම මේකත් එක්ක තෝරගෙන තියෙන motherboard එක ගත්තොත් එහෙම ඉතින් අපි දන්නවා i3 7 gen වගේ processor එකක් ගත්තොත් i3 6 gen එකක් ගත්තත් අපිට මෙතනදී processor එක විදිහට ගත්තොත් මේකක් අපිට motherboard එකේ අනිවාර්යයෙන් යන්න සිද්ධ වෙනවා 6 gen 7 gen support board motherboard එකකට. ඉතින් මේ දේවල් එක්කම තෝරගත්ත මෙන්න මෙතන තියෙන H110 කියන board එක. මේක සාමාන්‍ය රුපියල් ඔයාලට පේන රුපියල් 9500 වගේ තමයි වෙන්නේ. ඒ වගේම තමයි මේ board එකේ අනිත් දේවල් PCI Express 3.0 දීලා තියෙනවා. මොහොම බේසික් බෝඩ් එකක්. ඉතින් ගෙවන ගානත් එක්ක අපිට යන්න පුළුවන්. ගාන අඩුම බෝඩ් එක කියලා කියන්න පුළුවන් තියෙන මේ දේවල් එක්ක. ඉතින් මෙතනදී ඔයාලට NVMe මවුන්ට් කරන්න නම් හම්බෙන්නේ නැහැ. හැබැයි ඉතින් ඔයාලට SATA port 4ක් හම්බෙන්නේ. ඉතින් ඒකට ඔයාලට SATA SSD එකක් ගහ ගන්න පුළුවන්. ඉතින් මේ වගේ එකක් එක්ක NVMe එක යූස් කරලා කිසි තේරුමකුත් නැහැ. ඉතින් සාමාන්‍ය මට්ටමින් වැඩක් කරගන්න මේ වගේ මොඩල් බෝඩ් එක හොඳටම ප්‍රමාණවත්. right ඔය දේවල් එක්ක එක 9500ක් වුණා. ඉතින් ඔය දේකත් එක්ක අපේ RAM එක වෙනවනේ. සාමාන්‍යයෙන් මේ වගේ බිල්ඩ් එකකට අපිට RAM එක ඕන අනිවාර්ය සිංගල් ස්ටික් RAM එකක් දාන්න. මොකද මම මෙතන සිංගල් ස්ටික් RAM එකක් තෝරගත්තේ සාමාන්‍ය මේක හදන්නේ අප්ඩේට් PC එකක් විදියටනේ. ඉතින් තව දවසක් ටිකක් ගිහිල්ලා ඔයා සාමාන්‍ය මේකට i5 6 gen එකක් උනත් දාන්න බැරි කමක් නැහැ. නැත්නම් i5
එවන්ජෙන්යක් දාන්න පුළුවන්. ඉතින් එහෙම දාද්දී ඉතින් තවත් ඔයාලා RAM එකක් දාලා 16GB RAM කරලා සාමාන්‍ය GTX 1070 වගේ දාගත්තොත් හොඳ මට්ටමකින් ගේම් ටිකක් එහෙම ගහගන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් එක්ක ගැන හිතලාම තමයි මම මෙතනදී ඔයාලට රුපියල් 4500 DDR4 8GB RAM එකක් තෝරගත්තා. ඉතින් මේකේ default speed එක 256 speed එකේ නෙවත් තියෙනවා 2400 speed එකක් තියෙනවා. ඉතින් ඔය දේවල් එක්ක ඔය RAM එක තමයි ඔයාලට ගන්න පුළුවන්. ඉතින් storage විදිහට තෝරගත්තේ primary storage එක 500GB hard disk එක. ඉතින් පසු කාලේ වලට update කරද්දී මේකට SSD එකක් දාලා තව ටිකක් hard disk වැඩි කරගන්න පුළුවන්. නැත්නම් මෙයා මේ විදිහ පාවිච්චි කරන hard disk SSD තියෙනවා. ඒව දාලත් මේක set කරගන්න පුළුවන්. right ඔය දේවල් එක්ක ඔයාලට ඊළඟට යන්නේ power supply unit එක පැත්තට. මෙතනදිම power supply එකක් ගත්තා. කවුරුත් PC එකක් ගන්න power supply නැති කෙනෙක් ඉන්න පුළුවන්. ඉතින් power supply තියෙනවා නම් සාමාන්‍ය ශොප්පෙන් ගන්න රුපියල් 3500ට 500 power supply එක සාමාන්‍යයෙන් ගන්න පුළුවන්. right ඔය දේවල් එක්ක අපේ ඔන්න PC එකට දැන් ගිහින් තියෙන 26000ක්. right ඔයාලා මේ 26000ක් ගිහින් තියෙනවා. ඉතින් අපේ ඊළඟ දේ තමයි කේසින් එක. ඉතින් මම මෙතනදී කේසින් එක ගන්නවා MSK එකේ පැත්තට. මොකද මට එතනදී හොඳ බජට් ඩීල්ස් වගේක් හම්බුණා. ඒකෙන් එකක් තමයි මෙන්න මේ රුපියල් 4500 Golden Field Q40 කියන කේසින් එක. ඉතින් තව රුපියල් 5000කට තියෙන ඊට වැඩි හොඳ ඒවා 6000කට තියෙන ඊට වැඩි හොඳ කේසින් වලට පේනවා ඇති. කේසින් වල රේන්ජස් ගියොත් එහෙනම් ටිකක් ගෙවන ගන්නට තියෙන performance එකත් එක්ක පොඩි පොඩි වෙනසක් තියෙනවා. ඊට හඩත් එක්ක. ඉතින් හැබැයි බේසික් PC එක හදන එක්කෙන අප්ඩේට් PC එකකට මම ටිකක් හයි රෙකමන්ඩ් කරනවා මෙන්න මේ කේසින් එක. Ruix එකේ මෙන්න මෙතන මේ රුපියල් 9500 තියෙන මේකේ සාමාන්‍ය ඊට කඩක් තියෙන ඒ වගේම තමයි vertical mount එහෙම කරන්න පුළුවන්. හැබැයි ඉතින් එහෙම නැතුව සාමාන්‍ය PC හදන එක ගැන මේ Q22 B කේසින් එකත් හොඳයි නැත්නම් Golden Field Q40 කේසින් එකත් හොඳටම ප්‍රමාණවත්. එහෙම නැතුව ඉතින් ඔයා තව ටිකක් ඔයාලට පොඩි ගාණක් දෙන්න පුළුවන් ඔයාලට මේ යන්න පුළුවන්. ඉතින් කිසි අවුලක් නැතුව Ruix brand එකේ 8500 තියෙන කේසින් එකට right ඔය දේවල් තමයි අපේ PC එක අපිට බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මේ වගේ PC එකක් හදලා ඔයාලට පුළුවන් වගේ first PC එක විදිහට මේක පාවිච්චි කරන්න. ඉතින් ඔයාලට මේකේ upgradable දේවල් විදිහට මම recommend කරන graphic card එක තමයි GTX 1050 Ti card එක 964GB card එක දාලා ඔයාලට මේක ගොඩක් games play කරගන්න පුළුවන්. right ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙන්නද කියලා PC එක හදන්න ඉන්නවා නම් ඉතින් අනිවාර්යෙන් මේ compressed කරන PC එක හදාගන්න. ඒ වගේම තමයි ඉතින් ඔයාලට video editing graphic side එක ඔබ ඉගෙන ගන්න කැමති කෙනෙක් ඉන්න අපේ අලුත් channel එක බලන්න අමතක කරන්න එපා. ඉතින් එහෙනම් හැමෝටම අලුත් වීඩියෝ එකකින් සුබ දවසක්